හැම දිනම මගේ channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම හිතුවා ඔයාට කියලා දෙන්න free size bed jacket එකක් ලේසි විදියකට කරගන්න ක්‍රමයක්. මේ ඕගොල්ලන්ගේ ඉල්ලීමක් කරන්න හදන්නේ. ඉතින් ලේසි විදියකට අපි මේ free size bed jacket එක කරන්නේ කොහොමද කියලා බලමු. දැන් මේකට ගන්න පුළුවන් මේ bed jacket එකක් කියලා කියන්නේ රෝගී වුණ කෙනෙක් අඳින ඇඳුමක්. ඉතින් මේකට ඔයා ගන්න ඕන රෙදි වර්ගයේ තමයි ඕනම cotton ready වර්ගයක් වෙන්න ඕන. සැහැල්ලු cotton ready වර්ගයක් වෙන්නම ඕන ඝනකම ready ගන්න එපා. muslin, poplin, viscose ගන්න පුළුවන් මේ වගේ රෙද්දක් ගන්න. දැන් අද මම ඔයාට කියලා දෙන්නේ මේක business එකක් විදිහට කරගෙන ලොකු ලාභයක් ගන්න පුළුවන් විදිහට කරගන්න ක්‍රමයක්. මොකද අඩු රෙදි ප්‍රමාණයකින් ඕනම කෙනෙක්ට මේක කරගන්න පුළුවන්. ප්‍රී සයිස් විදිහට තමයි අද කියලා දෙන්නේ. ඉතින් ඔයාලට හොඳ ව්‍යාපාර අවස්ථාවක්. අඩු පිරිවැයකින් කරගන්න පුළුවන් බිස්නස් එකක් මේක. ඉතින් මේ එක බෙඩ් ජැකට් එකක් මහ ගන්න ඔයාට යනවා අඟල් 36 පළලින් රෙදි ආර දෙකක්. මේකට 36 පළලින් ඔයා ගන්න ඕන. ඒක 36 පළලින් රෙදි ආර දෙකකින් අපිට එකක් මහ ගන්න පුළුවන්. මේ බලන්න දැන් මම මේ විදිහ පේපර් එකක් ඔයාට කරලා පෙන්නන්නේ. මේ බලන්න දැන් අපි මේක රෙදි කෑල්ල කියලා ඔයා හිතාගන්න. මේ රෙදි කෑල්ලේ මේ විදිහට රෙදි කෑල්ලක් ගත්තම මේ බලන්න මේ විදිහට රෙද්දක් ගත්තහම ඔයා දන්නවා රෙද්දක බලවාටි දෙකක් තියෙනවනේ. ඒතර මේ බලවාටි දෙක අතර දුර ඔයා අඟල් 36 පළල රෙද්දක් ගන්න ඕන. රෙදි කොටසක පළල කියන්නේ බලවාටි දෙක අතර දුර. ඒතර අද ගන්න ඕන අඟල් 36ක් පළලට රෙදි යාර දෙකක්. යාර මීටර් නෙවි යාර දෙක මේ අතට යාර දෙක ඒ කියන්නේ බලවාටිය දිගේ යාර දෙක ගන්න ඕන. දැන් ඔයා බිස්නස් එකක් විදියට කරගනිද්දී ඔයා රෙදි පීස් එකක් එකවර අරගෙන ඒකෙන් ඔයා මේ විදිහට වෙන් කර ගන්න ඕන යාර දෙකේ කෑලි. ඔයාට මේක හොඳ බිස්නස් එකක් පොප්ලින් වලින් ඔයාට මේක කරගන්න පුළුවන්. බොහොම පුංචි මුදලක් යන්නේ. ඉතාම ලේසියෙන් කරගෙන හොඳ ආදායමක් ගන්න පුළුවන්. ඒ විදිහට ඔයා වෙන් කරගන්න ඕන මේ මං කියපු රෙදි ප්‍රමාණය. 36 පළල පොප්ලින් කොහොමද තියෙන්නේ 36 පළලටනේ. ඒක 36 පළල රෙදි ආර දෙක. ඒ විදිහට කොටස් කළා ඔයා වෙන් කරගන්න ඕන. දැන් ඔයා හිතන මෙන්න මේක තමයි රෙදි කෑල්ල කියලා. දැන් ඔයා මේකේ කරන්න ඕන මෙන්න මේ විදිහට. මේ බලා ගන්න මේ රෙදි කෑල්ලේ දිග පැත්තෙන් කියන්නත් පුළුවන් උස පැත්තෙන් කියන්නත් පුළුවන් මේක සමානව මෙන්න මෙහෙම දෙකට නමා ගන්න ඕන. මෙන්න මෙහෙම සමානව දෙකට නමන්න ඕන. ඒ කියන්නේ යාර දෙකක් ගත්තා උස පැත්තෙන් සමානව දෙකට නැමුවම මෙතන තියෙන්නේ යාරක උස. මෙතන ඉහළ තියෙනවා තනි නැම්මක්. මේ පැත්තේ බලවාටි දෙක සහිත රෙදි කෑල්ල මං ඉන්න පැත්තටත් බලවාටි දෙක සහිත රෙදි කොටස තියෙනවා යට වාටි. මෙන්න මේ විදිහට රෙදි කෑල්ල ඔයා පළමුව නවන්න ඕන. මේ විදිහට නවාගෙන දැන් අපි මේක පහසුවට අඳින ඇඳුමක් නිසා මේක ඉදිරියෙන් ඕපන් එකක් තියාගන්න ඕන. මේ ඉදිරියෙන් ඕපන් එක තියාගනිද්දී ඔයාට මේකට බටන් සල්ල ගන්නත් පුළුවන්. හැබැයි මම අද කියලා දෙන්නේ ඔයාට සිප් එකක් දාගෙන මේක කරගන්න විදිය. ඉතින් ඉතාම ලේසි බටන්ස් දානවටත් වඩා ලේසි මේක. මොකද රෝගී වුණ කෙනෙක්ට බටන්ස් දදා ඉන්නවටත් වඩා මේක සිප් එක දාගන්න එක තමයි ගොඩක්ම ලේසි. ඉතින් හැමතැනම තියෙන විදිහට අපි කරන්න ඕනේ නැහැ. අපි වෙනස් විදිහට අලුත් දෙයක් කරලා බලමු. ඔයා බලන්න මේ විදිහට කරගෙන ඔයා වෙළඳපළට දාන්න. හැමතැනම තියෙන විදිහට නෙවෙයි අපි ගොඩක් දෙනා හොයනවනේ වෙනස් විදිහට තියෙන ඒවා. ඉතින් ඔයා එතකොට මේකට ගන්න ඕන සිප් එක ඔයා ගන්න රෙදි කෑල්ලේ වර්ණයෙන්ම අඟල් 16ක් දිගට ගන්න ඕන. 8 10 ඔය වගේ පොඩි සයිස් සිප් එකක් ගත්තොත් මේක අඳින කෙනාට අමාරු. ඒක නිසා අඟල් 16ක් දිගට සිප් එකක් අනිවාර්යෙන් ගන්න ඕන. ඒ විදිහට අපි බලමු. එහෙම නැත්නම් ඔයාට පුළුවන් බටන් සල්ලා ගන්නත් පුළුවන්. කැමති විදිහකට කරගන්න මම හිතුවද සිප් එකක් දාගත්තම මේක වඩාත් පහසුයි කියලා. ඒක දාගන්න අපි දැන් තමන්ගේ පැත්තට තියෙන බලවාටි දෙක සහිත රෙදි කොටසින් ඔයා සිප් එක දාගන අඟලක්
මේ කෙළවරේ ඉඳන් අඟලක් මෙන්න මෙහෙම නවා ගන්න. අඟල. ඒ සිප් එක අල්ලනවා නම්. ඔයා බටන් සල්ල ගන්නවා නම් අඟල එකමාරක් තියා ගන්න ඕන. සිප් එකට මෙන්න මේ විදිහට අඟලක් නවා ගන්න. දැන් ඔයා රෙදි කෑල්ල කරත් මේ විදිහම තමයි. ඔයා රෙදි කෑල්ල කරනකොට මේ අඟල මෙහෙට නවලා ඕනම් පින්ස් ගහලා ඒක මේ විදිහට කරගන්න. ඒක නවන්න කිව්වේ නැත්තම් ඔයා ඒක පටල ගන්න. මේ පැත්තට දෙලි කැලේ පැත්තට ඔය අඟල උන නවා ගත්තා. දැන් බලන්න ඊළඟට නවන විදිහ. දැන් මෙතන තියෙන්නේ නැම්ම. දැන් මේ නැම්ම අරගෙන මෙන්න මේ අඟල නමපු තැන නැම්මට මෙන්න මෙහෙම සමානව තියලා උන්න ඔහොම දෙලි කැලේ නවා ගන්න. මෙන්න මෙහෙම. ඒවට පැහැදිලි වෙන්න ඇති. මේ බලන්න නැවතත් තමන්ගේ පැත්ත තිබුණු මලවාටි දෙක සහිත රෙදි කෑල්ලෙන් සිප් එකට අඟලක් නැව්වා. මෙන්න මෙහෙම. ඊට මේන්නේ ඉදිරිපස මැද. නොහොම නමග. දැන් කරන්නේ මේ ඉහළ තියෙන තනි නැම්. මෙතන තියෙන මලවාටි දෙකනේ යට යට වාටි. දැන් කරන්නේ මේ තනි නැම්ම මෙන්න මෙහෙම කෙළවරෙන් අල්ලලා අරගෙන මේ අඟල නැමපු තැන නැම්ම ළඟට සමානව මේ විදිහට තියලා උන්න ඔහොම නවන්න. මෙන්න මෙහෙම නවාගන්න. මෙහෙම නැව්වම දැන් මේ තියෙන්නේ පිටුපස මැද. මෙතන අඟල නවලා තියෙන්නේ ඉදිරිපස මැද. ඔන්න ඔහොම තමයි රෙදි කෑල්ල තියාගන්න ඕන. මේ නැමි දෙක තමන්ගේ පැත්තට තියාගන්න ඕන. මෙතන මේ විදිහටම තියාගන්න මේ අංශයේ පැත්ත. දැන් බලා ගන්න දැන් අපි මේක ෆ්‍රී සයිස් එකක් විදියට තමයි මම ඔයාට අද කියලා දෙන්නේ. දැන් මේකේ ෆ්ලෙයාඩ් ආකාරයට නවල තියෙන නිසා ලොකු මෙෂර්මන්ට් අපිට ලකුණු කරන්න ඕනේ නැහැ. මොකද මේක ඇදෙනවා. ඒක නිසා ස්මෝල් ඉඳන් මීඩියම් ලාජ් එක්සෙල් වෙනකම්ම මම මේ කියලා දෙන ප්‍රමාණයට ඔයා ලකුණු කරගන්න ෆ්‍රී සයිස් එකක් විදියට. මේ බලන්න ඔයා දැන් මම මේ විදිහට නිකන් මේකේ සෙන්ටිමීටර් පැත්තෙන් ලකුණු කරලා පෙන්නන්නම්. ඔයා ඔයාගේ රීදි කෑල්ල ගන්නකොට ටේප් එකේ අඟල් පැත්තෙන් ගන්න. මම මෙවට පැහැදිලි කරන්න ඕන නිසා තමයි මේ විදිහට ටේප් එකක කරලා පෙන්නන්නේ. එතකොට මේ තියෙනවා මෙතන මුල්ල. මෙතන තියෙන්නේ නැමි දෙක. ඉදිරි සහ පිටුපස මැද ඉන්නේ මෙතන. ඒක නිතරම තමන්ගේ පැත්තට තමයි අපි වෙන ඇඳුම් වලක් තියාගන්නේ. මෙතන අංශය පැත්. අද අංශය පැත්තේ අපි නැම්මට තමයි ගන්නෙ. හරි. ඔන්න ඔහොමයි. දැන් බලාගන්න දැන් ඔයා මේකේ ලකුණු කරන්න මෙහෙම දිගේ ඉන්න මේ කෙළවර ඔහොම මෙහෙම ඇවිල්ලා අඟල් 7. මේ බලන්න අඟල් 7 අහු වෙන තැන. ඒ කියන්නේ මෙහෙම આવොත් මෙහෙට නෑනේ මේ ටේප් එකේ කෙළවර දෙක අඟල් 7ට සෙට් වෙන තැන රෙදි කෑල්ලේ මේ කෙළවරයි මේ කෙළවර. අඟල් 7 ටේප් එකේ අල්ලගෙන මේ විදිහට තියන්න. දැන් මෙහෙට යනකොට නෑ. මේ මෙහෙට යනකොටත් නෑ අඩුයි. මෙහෙට යනකොට වැඩි නේ. කියන්නේ 7 සෙට් වෙන තැනට මෙන්න මේ විදිහට ටේප් එක තියලා කෙලින් ඉරක් මෙන්න මේ විදිහට ඇඳගන්න. ඔන්නම කෙලින් ඉර ඇඳගන්න. මේ ඉස්සරහ සහ පිටුපස මැද. ඔයාගේ ටේප් එකේ අඟල් 7 ලැබෙන තැන රෙදි කෑල්ලට දෙපැත්තට ඒ අඟල් 7 බැලන්ස් කරලා තියාගන්න ඕන. මෙතනට අඟල මෙතනට 7 විදිහට මේ විදිහට ඉරක් ඇඳගන්න. ඊළඟට ඒ 7ම නැවතත් පහළට. මෙන්න මේ විදිහට ඒ ප්‍රමාණයම අක්කට අදින්න මේ හදන්නේ. පහළටත් ඔන්න ඔය විදිහට ලකුණු කරගන්න. මේ විදිහට ලකුණු කරලා මෙතන ඉඳන් මේ නැම්ම සහිත රෙදි කෑල්ල තියෙන තැනට මෙන්න මෙහෙම ඔන්න ඔහොම ගහන. මේ විදිහට ගැහුවම මෙන්න මේ මුල්ල අක්කට. මෙන්න මේක අපි වෙනදා වගේම ඔන්නෝම රවුම් කරලා ගන්නවා. මේ තමයි අක්කට. ඊළඟට මේකේ අපි කර පළල ලකුණු කරනකොට දැන් මේ රෙදි කොටස වඩ පැහැදිලි ෆ්ලෙයාඩ් ආකාරයට තමයි අපි නවාගෙන තියෙන්නේ. ඒ නිසා ලොකු කරවල් මේකේ දාන්න ඕනේ නැහැ. අපි මේකට පොඩි කරක් දාමු අඟල් 3ක. හැමෝටම ගැලපෙන විදිහට අඟල් 3ක කරක් ඔයා කර පළලක් ලකුණු කරගන්න මේ කෙළවරේ ඉඳන් මෙහෙට.
ඊළඟට කර ගැඹුර පසු කරට එකහමාරකුත් ඉදිරි කරට අඟල් පහකුත් ඔන විදිහට ලකුණු කර ගන්න. පසු කරට අඟල් එකහමාරයි ඉදිරි කරට අඟල් පහ. ඒක මේ පළුවේ මෙතන මාක් එක දා මේ පැත්තෙන් පොඩි මාක් එකක් දා ගන්න. ඔය කර හැඩයක් මෙන්න මේ විදිහට රවුම් ආකාරයට ඇඳ ගන්න. ඊළඟට මේ උරහිස පැත්තෙන් අඟල් භාගයක් පහත් කරලා කර පළල ලකුණු කරපු තැනට මේ විදිහට හැඩ කරලා ඔන්නෝම ඇඳ ගන්න. දැන් මේකේ තියෙන උස ප්‍රමාණය. මේක ඔයාට ගන්න පුළුවන් උපරිම උස ප්‍රමාණය ගන්න. ඒ උස අපි මේ දැන් මේක ගන්න පුළුවන් උපරිම උස මෙතන. මෙතනට මේ හැඩය ඇඳ ගන්න විදිය බලා ගන්න. අපි මේ හැඩය අඳින්නේ මෙන්න මෙහිමයි. මේ ටේප් එක මේ මුදුනට තියෙනවා. තියලා මේ ඔයාට ගන්න පුළුවන් උපරිම උස. මේක ටේප් එක මෙහෙම වටේ කරක කරක යන්න ඕන. මේක කරක කරක යන්නේ අර මුදුනට තියාගත්තු එක ඒ විදිහටම ඔන්නඔහම තියාගෙන. අපි ෆ්ලෙයර් ස්කර්ට් එකේ යට වාටි ඇඳගත්ත විදිහටම තමයි මුදුනට ටේප් එක තියාගෙන ඔයාට මේ ගන්න පුළුවන් උපරිම උස වක්‍රාකාරව ටේප් එක කරකගෙන මේ විදිහට ඇඳගෙන යනවා. එහෙම ඇඳගෙන ගිහින් මේ කඩයි ටික ඔයා වක්‍රව මෙන්න මේ විදිහට ඇඳලා දාගන්න. මේ ගන්න පුළුවන් උපරිම උස ගන්න. සාමාන්‍යයෙන් බෙජ කට් එකක උපරිම උස 25ක් තිබුණාම ඇති වාටි ගණන් ගත්තාම 25. ඒ වගේ තමයි ඕනම කෙනෙක්ට හරි. ඒ විදිහට ගන්න පුළුවන් මේකේ. ඔන්න ඔය විදිහට තමයි අපි මේ ප්‍රී සයිස් බෙඩ් ජැකට් එක කරගන්න විදිය. ඉතාම ලේසි. කාගවත් නිමි මැනමැන. දැන් ඔයගොල්ලන් දැකලා තියෙන වෙළඳපළේ තියෙන බෙඩ් ජැකට් ඉදිරිපසින් යෝක් එක වෙනම කපලා මේ වගේ දේවල් කරලා තියෙනවා. ඉතින් එහෙම කරන්න අවශ්‍ය නැහැ. මොකද අපි මේක ෆ්ලෙයාඩ් ආකාරයට නමපු නිසා මේක කොහෙන්වත් හිරවීමක් වෙන්නේ නැහැ. ඇඟට තදවීමක් වෙන්නේ නැතු පහසුවෙන් මේක ඕනම කෙනෙකුට ඇඳගෙන ඉන්න පුළුවන්. දැන් මේකේ අපිට අනවශ්‍ය ටික කැපිලා යනවා. මේ ටික කපලා දාන්න. මේ අත් කටේ මේ ටික කපලා දාන්න. මේ ඉහළින් මේ ටික කපලා දාගන්න. කපලා දාලා මේ රෙදි කෑල්ලෙන් තමයි අපි ඉතිරි වෙන එකෙන් තමයි අත් දෙක තුත් මේකට කපා ගන්න. මේ බලන්න අපි දැන් මේක කපා ගමු. දැන් මේකේ මෙන්න මේ අංශය පැත්තෙන් මේක නැම්මකට තියෙන්නේ. මේ පසුකරෙන් කපන්න. පසුකරෙන් කපලා කොටස් දෙක වෙන් කරගෙන අපි ඉදිරි කර කපා ගන්න. දැන් මේ කර මේ විදිහට මෙහෙම පෙරලන්න. මෙතන අපි මාක් එකක් කරේ මම ඔයාලට එකයි දාගන්න කිව්වේ. ඉදිරි කර මේ විදිහට ඔන්නම ඊට පස්සේ ඇඳ ගන්න. ලොකු කරවල් මේකේ කපන්න එපා. මොකද මේක ෆ්ලෙයාඩ් ආකාරයට නමපු නිසා මේක ඇදෙනවා. ඔන්න ඔහොම තමයි දැන් අපිට මේ ඇඳුම තියෙන්නේ. ඊළඟට අපි මේක මේ විදිහට ඔන්න ඔහොම දිගෑරිමු. දිගෑරියහම මේ තමයි අපි සිප් එකට අර නවාගත්තු මෙන්න මේ ප්‍රමාණය. මේක මේ විදිහට නවන. ඔන්න ඔහොම තමයි අපිට මේ ඇඳුම දැන් තියෙන්නේ. මේක ඉස්සෙල්ලාම ඔයා කරගන්න ඕන උරහිස් දෙක ජොයින්ට් කරගන්න ඕන අඟල් භාගයකට. භාගයකට ජොයින්ට් කරගෙන අපි මේක පොඩ්ඩක් මහන විදිය බලමු. ඔයා හිතන මේක උරහිස ඔයා ජොයින්ට් කරගත්තා කියලා. අඟල් භාගයකට උරහිස ජොයින්ට් කරගන්න. මේ විදිහට කරගෙන ඊළඟට ඔයා මේකට කරන සිප් එක අල්ල ගන්න ඕන. සිප් එක අල්ල ගනිද්දී ඔය අඟල් 16ක් දිගට මං සිප් එකක් ගන්න කිව්වනේ. ඒ ප්‍රමාණය මෙතනින් අතහැරලා යට පැත්තෙන් අනිත් ටික යට ඉඳන් උඩට මහ ගන්න ඕන. හරි, එහෙම මහගෙන සිප් එක මේ විදිහට දිග ඇරගෙන ඔයා එකක් මේ විදිහට තියලා මෙන්න මෙහෙම දිගටම අල්ලගෙන යනවා. හරි, මේ දැන් ඔයා මේ හරියට සිප් එක ගන්නේ යටකට මේ නැහැ. පොඩි ප්‍රමාණයක් මෙතනින් අඩු වෙනවනේ. මෙහෙම එතන තැනකන් දිගට කෙලවර දිගේ මහගෙන එන්න. ඒ විදිහට ඇවිල්ලා ඊළඟ එක අල්ල ගන්නකොට මේ සිප් එක මේ විදිහට වහන්න. මේ පැත්තට මෙහෙම මේ
අඟල තියාගත්තේ කොහොම යටට නවාගෙන ඒකට තමයි අල්ලන්නේ ඔහම වහන්. වහලා ඉවර වෙලා අනිත් දෙදි කොටස මේ කුඩින් මෙහෙම තියන්න. එහෙම තියලා තමයි අල්ලන්න ඕන. එහම අල්ලනකොට වඩා නීට් එකට ලස්සනට මේ සිප් එක ගන්න පුළුවන්. මේ විදිහට වහලා මේ ගැලවෙලින් නම් මෙතනින් නැවති මෙහෙම මහගෙන තියන්න. ඊළඟට මේකට අතක් කපා ගන්න ඕන. මේ අත කපන්නේ අර අපිට දැන් ඔයාලට මේ විදිහට රෙදි කෑල්ලක් ඉතුරු වුණානේ රෙදි කැපුවත් මේ විදිහට ඉතිරි වෙනවා. ඒකෙන් මෙන්න මේ කැපිච්ච තැනින් ඔයාට ගන්න පුළුවන්. ඒකට පොඩි ෆ්‍රිල් එකක් අපි දාගන්නේ. මෙතන මේ වක්‍රයෙන්ම ගන්න. ඔයා ඒකේ පළල ගන්න අඟල් හතරක් ගන්න. හතරක් අරගෙන මේ විදිහට ටිකක් වක්‍රයක් එන විදිහට මෙතනින් මේ හතරම තියෙන මෙහෙට යනකොට අඩු වෙන්න. මෙන්න මෙහෙම ලස්සනට හැඩ කළා ඒක කපා ගන්න. අතකට ගන්නකොට දිග ගන්නවනේ මේ වටේට වඩා මේ වක්‍රය අත් වට වක්‍රයට වඩා අඟල් 5ක් වැඩිපුර ගන්න පොඩි රැලි ටිකක් මුලට තියාගන්න. ඒ විදිහට දිග ගන්න පළල අඟල් 4ක් ගන්න. මෙතනින් මේ 4ම පළල තියාගෙන මෙතනට යනකොට ඒ ප්‍රමාණය මෙහෙම අඩු කරලා දාන්න. ඒ විදිහට අත් වක්‍රයත් කපා ගන්න. දැන් අතේ දිග ගන්න විදිහ තමයි මම ඉස්සෙල්ලා ඔයාලට කිව්වේ. දිග ගනිද්දී ඔයා මේ අත වක්‍රයට වඩා අඟල් 5ක්ම වැඩිපුර ගන්න. ඊට පස්සේ මේ විදිහට අපිට අත් දෙකක් කොහොම ලැබෙනවා? මේ අත් දෙකෙත් මැදට ඔයා කට් මාක් එකක් මේ විදිහට දාලා වැඩිපුර ගත්ත ටික රැලි කරගෙන අත ඉස්සලම මේ අත වාටිය මහගෙන මේ ප්‍රමාණය දැන් උරහිසත් අල්ලගෙන මේ ප්‍රමාණයට මේ වක්‍රයේ ප්‍රමාණයට මේ අත හදාගෙන ඔයා ඉන්න ඕන. වාටිය මහගත්තා වැඩිපුර තිබ්බු ටික සැලි කරගෙන තමයි ඔයා මේක අත ලස්සනට අල්ල ගන්න ඕන. මේ විදිහට අත් දෙකත් අල්ල ගන්නවා. එන කර ඉතිරි වුණා අර තව රෙදි කෑල්ලක් තියෙනවනේ. ඒකෙන් ඔයාට බයස් පටි පයිපින් පටි ඔයාට කපා ගන්න පුළුවන්. අඟලේ පයිපින් පටි කපාගෙන හීනියට මේ කර වටේටම පයිපින් එකකුත් ගහගන්න. ඊළඟට තමයි ඔයා යට වාටිය මේකේ මහ ගන්න ඕන. ඊළඟට දැන් ඔයාට තව විකුලුවම් මේකට මේ විදිහට මේක අලෙවි කර ගන්නවට වඩා මේකට තව වැඩි වටිනාකමක් දෙන්න පුළුවන්. ඔයාට පුළුවන් මේකට මේකට පුළුවන් ඔයාට පොඩි රූපයක් ඇප්ලික් කරන්න පුළුවන්. එම්බ්‍රොයිඩර් එකක්, පේන්ට් එකක් මොන හරි දෙයක් කරගෙන මෙතන ලස්සනක් කරගන්න පුළුවන් මේකට. එහෙම කරගත්තම ටිකක් වඩා වැඩි මුදලට මේක අලෙවි කරගන්න පුළුවන්. දැන් ඔයාට අපි හිතමු මෙතන සිප් එක නැතිව බටන්ස් අල්ල ගන්න ඕමනා නම්. එහෙනම් ඔයා මෙතන අර අපි නමපු තැන අඟල වෙනුවට අඟල් එකහමාරක් තියාගන්න ඕන. ඒ එකහමාර තියාගෙන තමයි ඔයා ඒ තියාගත්තු එකහමාර බටන්ස් අල්ල ගන්න හදාගන්න ඕන. ඉතින් මම හිතනවා මේකට සිප් එකක් දාගත්තට පස්සේ අඟල් 16ක් දිගට දාන්න ඕන. පොඩි සිප් දාන්න බෑ. රෝලුවෙන් දාන්න ටිකක් අපහසුයි මේක. ඒක නිසා අඟල් 16ක් දිගටම සිප් එක දාගන්න. ඉතින් ඊටාම ලේසි මේක ඕනම කෙනෙක්ට කරගන්න පුළුවන්. ඔයාට මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඊළඟට තමයි දැන් අපි මේ බෙජකට් එක කලේ ස්මෝල් මීඩියම් ලාර්ජ් එක්සෙල් කෙනෙකුට අඳින්න පුළුවන් විදිහට. දැන් මේක ඩබල් එක්සෙල්, ත්‍රිබල් එක්සෙල් වගේ කෙනෙකුට කරනවා නම් අපි අර නවලා දැන් මේක රෙදි කොටස ප්ලේයඩ් ආකාරයට නවලා මෙතන උරහිසේ මම ලකුණු කරේ අඟල් 7නේ මේක. මෙහෙටත් 7. ඔයාට පුළුවන් ඩබල් එක්සෙල්, ත්‍රිබල් එක්සෙල් මේ වගේ සයිස් එකට කරනකොට 7 නෙවෙයි. මෙතන ඉඳන් අඟල් 8ක් ලකුණු කරන්න, මෙතන ඉඳන් පහළටත් අඟල් 8ක් ලකුණු කරන්න. අනිත් මෙෂර්මන්ට් ඒ විදිහටම කරගන්න ගන්න පුළුවන්. උපරි මුසමෙක ගන්න, කරපලල මේව මේ විදිහටම කරගන්න. ඕනම කෙනෙක්ට පුළුවන් විදිහට තමයි ඉතින් අද මම කියලා දුන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට වීඩියෝ එක පැහැදිලි වෙන්නේ නැති කියලා. මොන හරි ගැටලුවක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේ වීඩියෝස් යාළුවන්ටත් බලලා ෂෙයා කරන්න. සුබ දවසක් ඔයාලා හැමදෙනා.